හායි හායි ආයුබෝවන් හැමෝටම. ඉතින් ඔන්න අපි මා ලොකේෂන් එකේ අද ඉන්නේ. මේ දවස්වල ගොඩක්ම ජනප්‍රිය නාට්‍යයක් තමයි මා නාට්‍ය කියලා කියන්නේ. ඒ හින්දා මං හිතුවා ඔයගොල්ලන්ට අද ව්ලොග් එකක් අරගෙන එන්න ඕනි කියලා. මහේෂ් සස්සර මද්දුමාරච්චි මහතාගේ රචනාවක්, ඉරේෂ් ලොකු බණ්ඩාරයන්ගේ අධ්‍යක්ෂණයක්. ඉතින් වෙනදට අපිව මේකප් දාන්නේ අපේ මනුක මල්ලි. ඒ වුණාට අද ඇවිල්ලා ඉන්නේ අපේ රන්මුතු මල්ලි. ඉතින් ඔන්න බලන්න මම ගොඩ කාලෙකට පස්සේ මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුවේ. හැමදාම හිත හිත ඉන්නවා වීඩියෝ එකක් කරමු කියලා. කොහෙද ඉතින් වෙලාවක් හම්බ වෙන්නේ නැහැනේ. එකක් ඉතින් මූඩ් එකක් තියෙන්නත් ඕනේ. ලොකේෂන් එකට යන්න බෑ. ගමු. ටෙලිකාස්ට්. අම්මා ඉන්නව නේද? අම්මා පොඩි එජ් එකක් දෙමුද පොඩි? පොඩ්ඩක් එන්න බලන්න අත පොඩ්ඩක්. ආ ආ ආ තව චුට්ටක්. ආ නෑ වැඩි චුට්ටක් පස්සට. චුට්ටයි. Stand by camera. මං ඉන්නේ අරකට තක්බීර් වෙලා. නෑ තාම නෑනේ මැසේජ් එක නෑ තාම. නෑ පුතා පුතා. කවුද දිනේෂට කිව්වේ? මල්ලි දෙන්න. මේ මල්ලි ඔයා තියාගන්න එපා. අඬනවද දැන්? හරිද? බලමුද? පොඩ්ඩක් ඉන්න ඩිරෙක්ටර් අස්සේ. හරි හරි. හරි හරි පේනවා පේනවා ගමු. Ready? Ready? Stand by camera. හරි 80 85 තියෙනවා. අම්මා චුට්ටක් පස්සට එන්න. Ready for take? Continue. හරි. කො ජනකයි. පොඩ ආවෙ නෑ. Order. Action කෝ. Ready? Action. දැන් කොහොමද දිනෙත් සීයාගේ තත්ත්වය? ඔන්න ඉතින් හිතලා හිතලා මම වීඩියෝ එක හදපු දවසේම අපේ ස්වර්ණ වාහිනියනුත් ඇවිල්ලා. ඉතින් කොහොම හරි කමක් නෑ මං එයාලවත් අපිව ෂූට් කරන හැටි මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා ඔයගොල්ලන්ට බලන්න. ඉතින් ඇත්තටම චැනල් එකක් වශයෙන් එහෙම නාට්‍යයකට උදව් කරන එක හරිම වටිනවා කියලා මට හිතිච්ච හින්දා එයාලා අපිව වීඩියෝ කරගත්ත හැටිත් මේ වීඩියෝ එකෙන් ඔයාලට දැක ගන්න පුළුවන් වෙයි. අතුරුදහන් වීම පිළිබඳවද නඩු කිහිපයක් පවතින අයෙකි. Stand by camera. Ready. Sound. Camera. ආයේ POV එක. ජනා මේ සෙට් කරලා එන්නකෝ. කොහොම හරි. කවුද මේ ඇඳ යට ඉඳලා උඩට එන්නේ? ඉඳලා වීඩියෝ එකේ ඇඳ යට අපේ සහාය අධ්‍යක්ෂකවරයා ඇඳ යට දාලා තිබේ. ජනා පොඩ්ඩක් සයිලන්ට් කරලා දෙන්න බබා වීඩියෝ එක මම නෑ. හරි සෙට් ලයින් අප්. හරි ගන්න. ගොඩක් ගෑනු ළමයි ආදරය කරන ෆිල්ම් ළමයි. ඉතින් අද දවසේ අපිට සහයෝගය දක්වන්න ඇවිල්ලා තියෙනවා මනුෂ්‍ය. අක්ෂය ප්‍රියා කියන. මේ ඉන්නේ අද අසනීප කායා මගේ බඩි. අපේ ලක්ෂාන්. දැන් ඔන්න තමයි මා BTS මා නිර්මාණය වෙන ඔයාලා ගොඩාක් ආදරය කරන මා චමත්කාර මම. ඉතින් ඔයාලා හැමෝටම ආරාධනා කරනවා හැමදාම රාත්‍රී 8:30ට ස්වර්ණවාහිනී බලන්න. අනේ අනේ පුංචි මං බැලුවා උඩ හිටපු ගෑනු ළමයා කොහෙද මෙහෙ කියලා. උඩදී මට චූටි පුංචි මික්ස් වුණා. ඉතින් චූටි පුංචිට අපි ආදරේට කියන්නේ අපේ කොහොම කෑල්ල කියලා. සුවඳයි ලස්සනයි දෙකම තියෙනවා. අපේ කොහොම කෑල්ල. ඒක ටිකක් සබන් ඇටි වගේ සෝරි කට්. ඒ තමයි අපේ නාට්‍ය ආදරණීය අධ්‍යක්ෂකතුමා ඉරේෂ් ලොකු බණ්ඩාර මහත්මයා. ඉතින් මේ ඉන්නේ අපේ අංජලි. අංජලි එයාව වීඩියෝ එකක් ගන්න විදිය ඔන්න අපේ ජනකයි බුද්ධික මල්ලි. එතන මේ ඔන්න අපේ ලක්ෂාන් මල්ලි.. කට්ටියම ඔන්න නුවන්. ඉතින් හරිම ආදරණීය කණ්ඩායමක් තමයි මා නාට්‍යයේ ඉන්නේ. මෙන්න ඉන්නවා අපේ ප්‍රවීණ රංගන ශිල්පී සඳුන් විජේසිරි මහත්මයා. ඔන්න අංජලි ලියනගේ ඉතින් මගේ ආදරණීය මිතුරිය. මේ ඉන්නේ අපේ මා නාට්‍ය කණ්ඩායමේ ටීම් එක. ආදරණීය සහෝදරයන් ටික තමයි මේ ඉන්නේ. එයාලගේ උදව්ව නැත්නම් කීයටවත් මේ නාට්‍ය කොහොමටවත් මේ විදිහට මට රඟපාන්න ලැබෙන්නේ නම් නැහැ. ඔවුන්ගේ ආදරයත් එක්ක තමයි හැම ඇක්ට් එකක්ම එකතු වෙලා ලස්සන වෙලා ඔයාලගේ ගෙදරට ඔයාලගේ රූපවාහිනියෙන් අපිව දැක ගන්න පුළුවන් වෙන්නේ. මේ ඉන්නේ ඔන්න ඩිරෙක්ටර් ඉන්නවා, එතන අපේ DOP ඉන්නවා, ඒ ඔක්කොමලා ඉන්නවා. එදා විශේෂ දවසක්. ඒ මොකද දන්නවද? අපේ ගීත් මගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ එදා තමයි. ඉතින් ඔන්න අපි ලෑස්ති වෙලා ඉන්නේ ගීත් මාව ගෙන්න ගන්නකන් එතනට. බඩේ. එනවා එනවා එනවා. Oh my God. Thank you. දැන් සඳ පොඩ්ඩක්. Day to you. Happy birthday to you. Happy birthday dear Geetma. Happy birthday to you. මාව හංගන් හිටියේ ඔබ තමයි වඩුවන්නේ. අයිය එන්න තාත්තගෙන් එන්න. අයියා යන්න යන්න එතනට යන්න ඉතින්. යන්න. Thank you අයියා. ඕ අපේ පුංචි. අනේ TV ඉවරයි. Happy birthday. Thank you පුංචි. Thank you papa. Anjali අප්පේ. Happy birthday. ජනක මොකෝ තත්ත්ේ? ඔයාගේ ජනක. Thank you. ලස්සන දවසක නිමාවක් මේ විදිහට ඔයාලට අරගෙන එන ගමන් තව ලස්සන වීඩියෝස් ගොඩක් අරගෙන එන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නම්. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලා හැම දෙනාටම.